Travel Guide SA. Good morning. ඔන්න මේක තමයි ඊයේ අපි හිටු ප්ලේස් එක සෙලිබ්‍රේට් හොටෙල්. මේක ඇත්තටම මේ හොටෙල් එකක් වගේ හොස්ටල් එකක්. ඒතකොට මේකේ මේ හැම රටකම කෙනෙක් අපි වගේ ඩයල්ස් ඉතින් ඇවිල්ලා මේක රැට නවතිනවා. ගානත් ටිකක් ගානත් මාර අඩුයි කියන්නේ මේ මුදලින් 2,10,000යි ගියේ. චෙකින් එක වෙලා අපි හවස චෙකින් එක උනේ චෙක් අවුට් එක තියෙන්නේ අද උදේ 11ට. දැන් වෙලා උදේ 9යි. මේක හොඳයි. ඊට අමතරව 24 hours මෙයාලගේ ෆෑන් කේක් කොෆි ඒ වගේ දේවල් ෆ්‍රී ඔෆ් චාර්ජ් දෙනවා. ඒක තමයි මෙතන කියන්න තියෙන්නේ. අපි ඉතින් රූම් එකට පැත්තට යන්න. It's free inside today that you can I think and then they just like I see with their application. ඉතින් අපිට රූම් එක එනවනේ. අපි විතරනේ සෙට් පිටින් ඉන්නවා. පූල් එකකුත් තියෙනවා. රිලැක්ස් එකකින් ඉන්න පුළුවන් නියම තැන. ඔන්න අපි දැන් උළුවතු බීච් යන ගමන් ඉන්නේ. අද යන ගමන් පාරේ පොඩි වීඩියෝ එකක් ගන්න බලමු. මොකද අද බයික් එක රයිඩ් කරේ මම දුරාජ් පස්සේ. ඉතින් අපි බයික් එක අපි තව පොඩි දුරයි තියෙන්නේ. කිලෝමීටර් 4-5ක් වගේ තියෙනවා තව. හරි ඔන්න උළුවතු ටෙම්පල් එකට ආවා. බයික් එක පාක් කරා. දැන් ඉතින් යන්න තමයි තියෙන්නේ. අදි හැබැයි ෂෝට් එක දාන ෂෝටක් දාන් යන්න බෑ. අර ලංකාවේ වගේම සාමාන්‍ය පන්සලකට යනවා නම් පිටින් කෙනෙක් එනවා නම් තියෙනවා නේද සරම් වගේ එක අපි මෙතන ගැට ගහගෙන යන්න බැඳගෙන යන්න ඕන. බලමු එහෙම එකක් ගන්න තියනවද කියලා. මම ෂෝට් එක යනවා ඉන්නේ. Luar Pura Uluwatu. Amat menikmati keindahan alam sekitar di kawasan luar objek wisata Pura. මේක නිකන් අර ටෙම්පල් කිව්වට අපේ විදිහේ වගේ නේද ටෙම්පල් එක මෙහි කනවා මස් මාළු හැමදේම ඉතින් පොඩි වෙනසක් තියෙනවා. හරි ටිකට් කවුන්ටරේට යන්න ඕන ටිකට්ස් ගන්න. Para wisatawan kepatutan nganggen selempot miwah kamar sarung sami sampun kesiagayaan. Mangga tatos pisan jurusan wajan dituduh මාර ලස්සන ප්ලේස් එකක්. matur සුවය. 1,50,000යි ටිකට්ස් තුනක්. හරි අපිටත් මේ ඇඳුම අඳින්න එන මොකද ෂෝට්ස් යන හින්දා ඒ නිසා මේකක් ගන්න වෙනවා. අන්සල වටේ තමයි යන්න තියෙනවා. තුරු ගන්න බෑ. හරි අපි නම් උළුවතු ටෙම්පල් එකටත් ආවා. මෙච්චර තමයි ඉතින් මෙතන පෙන්නන්න තියෙන්නේ නා. මොකද තුලට යන්න දෙන්නේ නැහැ. හරි ඕකේ.
හරි අපි නාන්න යන්න කියලා පොඩි ප්ලේස් එකකට ආවා. හැමදාම බෑනේ. මුදකින් නාන්නත් ඕනේ ඉන්දුනීසියා ඇවිල්ලා. ඉතින් ඒ නිසා නාන්න යන ගමන් මම දවල් කිව්වා උළුවතු බීච් එකට යනවා කියලා නාන්න. හරි උළුවතු ටෙම්පල් ගියා. දැන් උළුවතු වල තියෙන බීච් එකට. උළුවතු වල ගොඩක් තියෙන බීච්. ගොඩක් ඒවා තියෙන ප්‍රයිවට් බීච්. කියන්නේ යනවා නම් මොනවාද ටිකට් එකක් අනිවාර්යයෙන්ම ගන්නවා. දැන් මේක එහෙම නෑ. මේක අපි පාකින් වලට ගත්තා. හරි මේ වචන වෙනස්. ඔන්න යනවා ප්ලේස් එකට. ක්ලබ් එකකුත් තියෙනවා. උළුවතු ඩෙල්ෆි කැෆේ ඩෙල්ෆි බීච් ක්ලබ් එන ඇති. උඩට යන්න තියෙන්නේ. නෑමක් තමයි තියෙන්නේ. Superb. Surfing වලට හොඳයි මෙතන ප්‍රසිද්ධ. ගොඩක් කට්ටිය surf board අතේ තියන් තමයි යන්නේ.